नमस्कार वेवा बुदुर्वनत समदा बुदुहिमि शरणयामि। नमस्कार वेवा दम्रुवनत समदा सदहं शरणयामि। नमस्कार वेवा संगरुवनत समदा महासंग शरणयामि। नमस्कार वेवा तुनुरुवनत समदाति शरण शरणयामि। साधु साधु साधु। අපට මේ දහම් මඟ කියලා දුන්න අපේ කාලේ කල්යාණ මිත්‍ර ගුරුදේවෝත්තම අපේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මේ මොහොතේ ලෝකේ කොතැනක වැඩ සිටියත් අප සියලු දෙනාගේම ගෞරවනීය නමස්කාරය උන්වහන්සේ උදෙසාම වේවා. සාදු සාදු සාදු. අවට විහාරස්ථානවල වැඩවාසය කරන ගෞරවනීය මහා සංඝරත්නයේ නවසරයි ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, මේ පින්වත් පිරිස මේ වෙලාවේ සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේ වදාළ ඒ උතුම් සුන්දර ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්නට. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ උතුම් ශ්‍රී සද්ධර්මය කාට හරි අහන්න ලැබෙනවා නම් ඒක අතිශයින්ම දුර්ලභ කාරණයක් වෙනවා. ඒක අතිශයින්ම දුර්ලභ කාරණයක් වෙනවා, කලාතුරකින් සිද්ධ වෙන දෙයක් වෙනවා. ඒක හරියට කොයි වගේද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ මිනිස්සෙක් වෙලා උපදින එකත් කන කැස් බෑවා වියසිදුරෙන් අහස බලනවට වඩා දුර්ලභයි කියනවා. එතකොට මිනිස්සෙක් වෙලා ඉපදින එක එච්චර දුර්ලභ නම් බුදුරජාණන් වහන්සේ කෙනෙක් පහළ වෙච්ච කාලෙක මිනිස්සෙක් වෙලා ඉපදිලා ඒ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය පිළි අරගෙන පුරුදු කරන කෙනෙක් වෙන එක මොනතරම් දුර්ලභ කාරණයක්. ඉතින් මේ පින්වත් පිරිස සතුටු වෙන්න ඕනේ. අපි බුදුරජාණන් වහන්සේ සරණ ගිය, ඒ බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයේ සරණ ගිය, ශ්‍රාවක සංඝ රත්නයේ සරණ ගිය පිරිසක් හැටියට අපි සතුටු වෙන්න ඕනේ. මේ වාසනාව එසේ මෙසේ වාසනාවක් නෙවෙයි, අතිශයින්ම දුර්ලභ වාසනාවක්. ඔබ බුදුරජාණන් වහන්සේගේ ධර්මය පිළිපදින, පුරුදු කරන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ හැටියට සතුටු වෙන්න ඕනේ. මේක සසරේ කරන ලද මහා පිනක ප්‍රතිඵලයක්. පින්වත්නි, මේ ගැන හිත පහදින එකත් මදේ. නිකමට හිතන්නකෝ, මහා දෙයක් ඕනේ. කෝටි 840ක් ඉන්න ලෝකේ කෝටි 2ක් කෝටියක් විතරනේ මේ දහම පුරුදු කරන්නේ. එතකොට 839කටම මේ වාසනාව නෑ. කෝටි 842ක් 840ක් ලෝකේ ඉන්නේ. ඒකෙන් 839කට 838කටම නෑ. ඒ කියන්නේ 199කටම මේ වාසනාව නෑ.
බුදු කෙනෙක් පිළිගන්නේ නැහැ. බුදුරජාණන්සේගේ ධර්මය පිළිගන්නේ නැහැ. ශ්‍රාවක සංඝයා පිළිගන්නේ නැහැ. කොටිම්ම කිව්වොත් බුදුරජාණන් වහන්සේගේ දහම තිබු ඉපදිච්ච රටේ බුදුරජාණන් වහන්සේ ඉපදුන දඹදිව බුදුරජාණන් වහන්සේගේ දහම අද හරියට ඇහෙන්නේ නැහැ. ඇහෙන්නේ නැති නිසා මොකද වෙන්නේ? බුදුරජාණන් වහන්සේගේ ධර්මය එහෙ ඇහෙන්නේ නැහැ, දකින්ට නැහැ. කොච්චරද කියනවා නම් ඉන්දියාවේ අනේනකොට ස්වාමීන් වහන්සේලා බස් එකේ හිටගෙන යනවා. ඉන්න මිනිස්සු මේ ඉන්නේ ස්වාමීන් වහන්සේ කෙනෙක් මීට අවුරුදු 2000 ගානකට ඉස්සරලා මුළු ජම්බුද්වීපයේම බබලෝමින් වැඩ හිටිය මහා උත්තරීතර පිරිස නියෝජනය කරන සංඝයා කියන්නේ ඉන්දියාවේ මිනිස්සු දැන් දන්නේ නෑ. ස්වාමීන් වහන්සේලා හිටගෙන යනකොට ඉන්දියාවේ මිනිස්සු පුඩ් වාහනවල ඉඳගෙන යනවා. වාහනේ පුඩ් බෝඩ් එකේ ගිහිල්ලා තියෙනවා ස්වාමීන් වහන්සේලා හිටගෙන. කොහෙද? බුදුන් උපන් රටේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අවුරුදු 1000ක් බැබලිච්ච රටේ ඊට අවුරුදු 1500ක් කාලේදී මොකද වෙන්නේ? අතුරුදහන් වෙලා මේ වාසනාව බුදුරජාණන් වහන්සේගේ ඒ දහම ඉපදිච්ච බුදුරජාණන් වහන්සේ ඉපදිච්ච රටේ මිනිස්සුන්ටවත් නෑ. කෝටි 840න් කෝටියකට දෙකකට තියන්නේ. ඒ අතරිනුත් කීයෙන් කී දෙනාද මේ දහම හරියටම අල්ලලා තියන්නේ, හරියටම තේරුම් අරන් තියන්නේ? ටික දෙනයි, ටික දෙනයි මේ දහම අල්ලලා තියන්නේ. ආන් ඒ කවුද? ප්‍රඥාවන්තයා කියන ගොඩට වැටෙන අය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවනේ මේ දහම තේරෙන්නේ, මේ දහම පුරුදු කරන්නේ ප්‍රඥාවන්තයා විතරයි කියනවා. මේ දහම පුරුදු කරන්නේ, මේ දහම තේරෙන්නේ ප්‍රඥාවන්තයාට විතරයි කියනවා. මෝඩ කෙනාට මේක තේරෙන්නේ නෑ කියනවා. මෝඩ කෙනා මේක වාදයට ගන්නවා කියනවා. මෝඩ කෙනා මේක වාදයට ගන්නවා කියනවා. ප්‍රඥාවන්තයා විතරක් බුදුන් වදාළදී ඒ විදිහටම පිළිගන්නවා කියනවා. මේක දුර්ලභ වාසනාවක් ඔබට මට ලැබෙන. ඉතින් පින්වත්නි, මේසා දුර්ලභ ලාභයක් ලැබිච්ච වෙලාවේ අපි දක්ෂ වෙන්න ඕනේ ඒ දුර්ලභ ලාභයෙන් ප්‍රයෝජන ගන්නට. ආයේ දවසක අපි මනුස්ස ලෝකෙ උපදිනකොට ඒ දවස බුදුරජාණන් වහන්සේලා ලෝකේ නැති අබුද්දස්ස කාලයක් වුණොත් එදාට පින පව ගැන කියලා දෙන්න කෙනෙක් නෑ. හොඳ නරක ගැන කියලා දෙන්න කෙනෙක් නෑ. යහපත අයහපත ගැන කියලා දෙන්න කෙනෙක් නෑ. එදාට මේ ලෝකේ සියල්ලෝ මිත්‍යා දෘෂ්ටිකයි. සම්මා දිට්ඨිය දන්න කෙනෙක් මනුස්ස ලෝකේ නෑ එදාට. ඒ මිත්‍යා දෘෂ්ටික ලෝකේ අම්මව මරනවා, තාත්තව මරනවා නේද? රහතුන් නෑනේ ඝාතනය කරන්න, සංඝයා නෑනේ බේද කරන්න, බුදු කෙනෙක් නෑනේ ලේසලවන්ට. හැබැයි හැම උපදින මිනිහෙකුටම අම්මෙක් ඉන්නවා, හැම කෙනෙකුටම තාත්තෙක් ඉන්නවා. ඒ අය අතින් අම්මා තාත්තා ඕන තරම් මැරෙන්න ඉඩ කඩ තියෙනවා. මැරුණ දවසට ඒ අය මැරිච්ච ගමන් ආනන්තරීය පාප කර්මයට අපායේ යනවා. අම්මව මේ කරේ තියාගෙන, තාත්තව මේ කරේ තියාගෙන අවුරුදු 100ක් එක දිගට සැලකුවත් අම්මයි තාත්තයි දරුවෙක්ව බිහි කරපු එකේ ණය ගෙවලා ඉවර කරන්න බෑ කියනවා දරුවට. දරුවගේ වැඩ කටයුතු ගැන හොයන්න නැතුව තමන් කන බොන එක ගැන, නාන අඳින එක ගැන, රැකියා කරන එක ගැන හොයන්න නැතුව අම්මව මේ කරේ තියාගෙන, තාත්තව අනික් කරේ තියාගෙන කෙලවරක් වෙනකන් සලකලා අවුරුදු 100ක් සැලකුවත් ඒක කෙලවර කරන්න බෑ කියනවා ණය ගෙවලා ඉවර වෙලා.
එතකොට ඒ ඇයි ආං ඒකයි කියන්නේ. අම්මා කියන්නේ දැවැන්ත චරිතයක්. තාත්ත කියන්නේ දැවැන්තම චරිතයක්. ආංගේ අම්ම තාත්තා එච්චර වටින්නේ ඇයි? සම්බුදු කෙනෙක්ගේ දහම තියෙන ලෝකෙක උපත දුන්න නිසා. බුදු කෙනෙක් සරණ යන්න, ධර්මයේ සරණ යන්න, සංඝයා සරණ යන්න, සිල්පද පහ රැකගෙන සෝතාපට්ටි අංග පුරුදු කරලා නිවන් දකින දහමක් පුරුදු කරන්න අවශ්‍ය පසුබිමක උපත ලැබලා දුන්න නිසා. සතර අපායක වැටෙන්නේ නැතුව මනුස්ස ලෝකෙක උපදින අවස්ථාව ලැබලා දුන්න නිසා අම්මා උත්තරීතර වෙනවා, තාත්තව උත්තරීතර වෙනවා. ආන් ඒ නිසයි අම්මා මැරුවහම තාත්තව මැරුවහම ඒ දරුවා පායේ යන්නේ, කල්පයකට අපාය යන්නේ. විඳෝලා ඉවර කරන්න බෑ. ඒ කල්පේ අපායේ විඳෝලා ඊට පස්සේ තිරිසන් ලෝක ප්‍රේත ලෝකවල විඳෝලා යම් දාක මනුස්ස ලෝකේනොද එදාටත් අම්මා තාත්තා මරපු එකේ කර්ම ඉවර නෑ. මුගලන් මහරහතන් වහන්සේ පිරිනිවන් පාන මොහොත වෙනකම් වින්දානේ අම්මා තාත්තව මරපු කර්මේ පිරිනිවන් පාන මොහොත වෙනකම් වින්ද කවුද? බුද්ධ ශාසනයේ බුදු කෙනෙකුට විතරක් දෙවෙනි ඊර්දි බලයක් තියෙන කෙනා. අම්මා මරපු කර්මේ වින්ද ඊර්දි බලෙන්වත් යටපත් කරන්නට බෑ, බුදු කෙනෙකුටවත් යටපත් කරන්න බෑ. නැත්තම් තමන්ගේ ඊර්දි බලෙන් අග්‍රම ශ්‍රාවකයාට හොරු ගහද්දි කර්ම විපාක විපාක දෙන්න බුදුරජාණන් වහන්සේට තිබුණා වුණනම් බේරන්ට, ඒ බුදු කෙනෙකුටවත් ඒව වෙනස් කරන්නට බෑ. රැස් කර කර්මයේ විඳවන්නම වෙනවා අවසාන වෙනකම්. එහෙනම් අම්මයි තාත්තයි කියන්නේ දැවැන්ත දෙන්නේ. ඒකට හේතුව මොකද්ද? අම්මා කියන කෙනා තුල තියෙන ගුණ කඳ, තාත්තා කියන කෙනා තුල තියෙන ගුණ කඳ නිසායි අම්මා තාත්තා මරපුවම අපාය යන්නේ කල්පයකට. එදවර පින්වත්නි, අපි හොඳට කල්පනා කරන්න ඕනේ මේ ගෞතම බුද්ධ ශාසනයේ අවසන් කාලයේ. අවසන් කාලයේකින් ආයේ සක්සුදක්සේම පැහැදිලි. අවසන් කාලේ කියන එක හොඳට දැනෙනවා රටතොට ගැන බලනකොට. කොසල් රජුරුවන්ගේ හීනකෝම හැබෑ වේගන යනවා පෙන්නනවා දැන්. අවුරුදු 63 කාන්තාවෝ අවුරුදු 9 මනමාලයින්ව කසාද බඳ ගන්නකොට, තාත්තට දාව දුවගේ කුසේ දරුවෝ උපදිනකොට, පුතාට දාව අම්මගේ කුසේ දරුවෝ උපදිනකොට, කොසල් රජුරුව දැකපුවා දැන් අපිට හැබැයින් පේනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි දවසක් එනවා මිනිස්සුන්ව බල්ල බලල්ල වගේ මරණ යුගයක් එනවා කියලා. ඒක දැනට සිරියාවේ සිද්ධ වෙනවා, වියට්නාම් වල සිද්ධ වෙනවා, බංග්ලාදේශයක වෙනවා නේද? චක්කවති සීහනාද සූත්‍රයේ බලන් ඉඳලා කිව්වා වගේ, බලන් ඉඳලා කිව්වා වගේ මීට අවුරුදු 2500කට ඉස්සෙල්ලා මුරුග සංඥා පහළ වෙනවා කිව්වා නේද? අවුරුදු 10ට ආවුස අඩු වෙනවා කිව්වා. අප්‍රිකාවේ දැන් අවුරුදු 10යි මිනිස්සුන්ගේ ආවුස. ඇයි? අම්මා මැරෙනවා 30න්, පුතා මැරෙනවා 10න්. ඇයි? කුස තුල හිටපු පුතාට කුසේදිම ඒඩ්ස් සමාජ රෝග. පුතා ඉපදෙනකොටම ආයේ කාන්තෙන් ළඟදිම මැරෙනවා කියන මරණ සහතිකේ අරම්මයි එන්නේ. එතකොට බුදු කෙනෙක් මේක දැකලා කිව්වනේ නේද? අප්‍රිකාවේ ඇයට සෙනසුරුවේ රාෂ්ට්‍රක මාරාන්තික අපල ලැබලා තුන්වෙනි සිල්පදේ කඩපු නිසායි එහෙම වුනේ. තුන්වෙනි සිල්පදේ කැඩුවා.
ඒක විපාක හැටියට මෙලොවම විපාක ලැබුණා. පරලොව ලැබෙනකොට කොහොම තියෙයිදනේ? මෙලොව එහෙමනම් පරලොව එහෙනම් හිතාගන්නවත් බෑ. එතකොට එහෙමනම් අම්මා තාත්තා කියන්නේ වැදගත් ගෞරවනීය චරිත දෙකක්. ඒ අම්මා තාත්තා මරපුවාම ආයෙන් ඒකයි කල්පයකට අපායේ යන්නේ. පින්වත්නි, අපි මේ ජීවිතේ හා බෞද්ධ කියමුකෝ. ඒ නිසා අපි අතින් ඕක වෙන්නේ නැහැ කියමුකෝ කොහොම හරි කරලා. ඒත් ඊළඟ සැරේ අපි උපදිනකොට manuss ලෝකේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා ඇහෙන්නේ නැහැ. ධම්මං සරණං ගච්ඡාමි කියලා ඇහෙන්නේ නැහැ. සංඝං සරණං ගච්ඡාමි කියලා ඇහෙන්නේ නැහැ. ඇහෙන්න ද කසාවත් පොරෝපු සංඝයා manuss ලෝකෙත් නෑ අතුරු දහන් වෙලා. එතකොට බුද්ධ ශාසනයක් නෑ. එතකොට පින් පව් ගැන කියලා දෙන්න කෙනෙක් නෑ. එතකොට අපාගත කර්ම මිස වෙන මොකුත් සිද්ධ වෙන්නේ නෑ. එතකොට ස්වාමීනි, එහෙනම් manuss ලෝකෙ ඉන්නේ කවුද? දැන් ඉන්න ඔක්කොම අපාය යනවනම් එතන manuss ලෝකෙ ඉන්නේ කවුද? ඒ manuss ලෝකේ එනවා දිව්‍ය ලෝකේ රැස් කළ පිනට ඉපදිලා ඉඳලා පින ඉවර වෙච්ච අය, දිව්‍ය ලෝකෙ විඳවන්න තියෙන පින ඉවර වෙච්ච අය එහෙන් චුත වෙලා manuss ලෝකෙ එනවා. ඒ අය තමයි ඔය කී කරුහි නිහඬ අහිංසක ගුණධර්ම තියෙන ඔය ඉන්නේ දරු ඒ දිව්‍ය ලෝකෙ පැත්තෙන් ඇවිල්ලා. එහෙමයි ඉතින් ගමකට එකෙක්වත් නැති තරම් නේද? ඊළඟට මොකද වෙන්නේ? ආය අපාය තිරිසන් ලෝකේ පෙරේත ලෝකේ හරහා එනවනේ කර්ම ගෙවාගෙන. එහෙ ගෙවාගෙන එනකොට ඔන්න කර්ම ඉවරලා manuss ලෝකේ උපදිනවා. ඒ අය තමයි කපනවා, කොටනවා, මරනවා, ඉරනවා, හූ කියනවා නේද? එහෙම අය ගමට වැඩිපුරම ඉන්නවා. එහෙම අය තමයි ගමක වැඩිපුර ඉන්නේ. එතකොට එහෙන් මෙහෙ එනකොට මෙහෙන් එහෙ යන වාරියට නිකන් ආත්මයට ගොයන් කැපුවා වගේ. අපේ වෙලේ කපන්න එහෙන් එනවා, එහෙ වෙලේ කපන්න අපි යනවා වගේ. මොකද වෙන්නේ? එහෙන් මෙහෙ එනවා, මෙහෙ අඩුව පුරවන්න, එහෙ අඩුව පුරවන්න. එතකොට අපි එහෙ යනවා හරියට නිකන් සුහද හුව මාරු වගේ නේද? එතකොට ඉතින් මෙහෙ හිස් තැන් පිරෙනවද නැද්ද? පිරෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ මෙහෙන් එහෙ ගියදාට ආයේ එහෙන් මෙහෙන එක නම් හිතන්නවත් වෙන්නේ නැහැ. මෙහෙ ඉඳලත් මෙහෙ පරිස්සම් කරගන්න බැරි වෙච්ච එක එහෙ ඉඳලා මෙහෙයි නේද? මෙහෙ ඉඳලා මෙහෙ පරිස්සම් කරගන්න බැරි වෙච්ච එක එහෙ ඉඳලා මෙහෙ එන්නේ නෑ. අතේ හිටපු කුරුල්ල රැකගන්න බැරි වෙච්ච එක අත්තේ ඉන්නේ උන් අල්ලන්න විදිහක් නෑ. ඒ නිසා පින්වත්නි, හොඳට තේරුම් ගන්නට දුර්ලභයි මේ අවස්ථාව. කලාතුරකින් ලැබුණේ මේ අවස්ථාව. ඒක හොඳට සිහිය තියාගෙන හැමදාම ගත කරන්න නේද? හැමදාම ගත කරන්න. ටොක් ගාලා නහරයක් පුපුරපු දවසට හાર્ට් ඇටැක් කිව්වට ඊට පස්සේ ඇටැක් එක කොහෙදිද දන්නේ නැහැනේ. අපායේදිද, තිරිසන් ලෝකෙදිද, පෙරේත ලෝකෙද දන්නේ නැහැනේ. උදේටත් පහර දෙනවා, දවල්ටත් පහර දෙනවා, සරුවාංගෙටමනේ පහර දෙන්නේ. මෙහෙදි නම් හાર્ට් එකට පහර දීලා මැරුණේ. ඒත් එහෙ ගියාම සරුවාංගෙටම පහර දෙනවනේ නේ. ඒකනේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. උදේට ඔන්න හොරෙක් අල්ලා ගන්නවා කියනවා. හොරා අල්ලාගෙන රජුරු දඬුවමක් දෙනවා කියනවා. මොකද්ද දඬුවම? මේ මිනිහට හෙල්ල පාරවල් 100ක් අයින්න කියනවා. දඬුවම හැටියට.
ඔන්න ඉතින් හෙල්ල පාරවල් සීයක් අයිනෝ කෙනවා. මේ ඉතින් මේ හුරතල් කරන ඕන මේ පසාරුවෙන්ට අයිනවත් සීයක්. ඊටමසේ රජුරුව දවල්ට කෑම කණ්ඩෙනෝ කෙන ඇවිල් අහනවලු කොහොමද අර කමලාද. අනේ නෑ රජතුමන කියනවා. ඒනම් ආයෙ හෙල්ල පාරවල් සීයක් අයින්ට කෙනෝ කෙන. ඔන්න ආයෙ තව සීයක් අයිනෝ කියන. ඊට පස්සේ රෑට රජ්ජුරුව කෑම කණ්ඩෙනෝ කෙන. අහනවා කෙනවා රජතුමා මොකද අරය මලාද කියල අහනවා කෙන. ඊට පස්සේ මොකද වෙන්. ඊට පස්ස කෙනවා නෑ රජතුමන කියන. එහෙමනම් තවත් හෙල්ල පාරවල් සීයක් අයින්ද කියනවා. දැන් දවසට හෙල්ල පාරවල් කියද තුන්සීයයි. ඒ වගේ අවුරුද්ධකට කීයද තුන්සීය වැඩිකිරීම තුන්සිය හැට පහ. තුන්සීය වැඩිකිරීම තුන්සිය හැට පහ. ඒ වගේ අවුරුදු සීයක්. ඒ වගේ අවුරුදු සීයක් එක දිගට දවස ගානේ හෙල්ල පාර කෑව කියමුකු. ඔන්න දැන් ඔබව හිට්ටෝල දවසකට හෙල්ල පාරවල් තුන්සීයයි. ඒ වගේ අවුරුදු සීයක්. එතකොට තුන්සීය වැඩිකිරීම සීය කියන්නේ තිස් දාහයි. තිස් දාහ වැඩිකිරීම තුන්සිය හැට පහ. ගණන් හදාගණ්ඩකු. ඔන්න හෙල්ලෙන් අයිනෝ ඒ පාරවල් ගාන. එහෙම අවුරුදු සීයක් එකදිකට හෙල්ලෙන් එන්නට පස්සේ මහණෙනි කවුරු හරි කිව්වොත් ඔබ සෝතාපන්න වෙනවා කියලා කැමති වෙන්න කිවයකට සතරාපායෙන් නිදහස් වෙනවා කියන කිව්වොත් ඒකට කැමති වෙන්න ඕන කියන කැමති වෙන්න කියන. ඇයි සතරාපායේ ගිහිල්ලා විඳවන්න තියෙන දුක ඊට වැඩි කියන. සතරාපායේ ගියොත් විඳවන්න තියෙන දුක ඊට වැඩි කිව්වා. පුංචි ගල් ගැට හතක් මේසයක් උඩ තියලා බුදුරජාණන් වහන්සේ අහනවා මේ වෙරළු ගෙඩි විතර ගල් කැට හත පෙන්නලා. මහණෙනි මේ ගල් කැට හතද ලොකු අර හිමාල පර්වත රාජයාද කියලා. එතකොට බුදුරජාණන් වහන්සේට පිළිතුරක් ලැබෙනවා ස්වාමීනි හිමාල පර්වත රාජයාමයි ලොකු මේ ගල් කැට හත පොඩි කියනවා. මහණෙනි යමෙක් සෝතාපන්න වෙනවද එයා නැති කරලා දාන දුක හරියට හිමාල පර්වතේ තරම් කියනවා. මහණෙනි සෝතාපන්න කෙනාට ඉතුරු දුක හරියට මේ වෙරළු ගෙඩි හත තරම් වෙරළු ගෙඩියක් තරම් ගල් කැට හත වගේ කියනවා. සෝතාපන්න වෙන්න කැමති වෙන්න ඕන කියලා. එතකොට පින්වත්නි එහෙනම් තේරෙනවද මේ මිනිස්සෙක් කියලා ඉපදුනාට පස්සේ ඒ මිනිස්යා වෙච්ච එකේ තියෙන වටිනාකම සෝතාපන්න වෙන එකේ වටිනාකම. ඒ නිසා හොඳට තේරුම් අරගෙන මේ දුර්ලභ ලාභයෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. මේ දුර්ලභ ලාභයෙන්. එහෙම නැති වුණොත් අපිට දවසක මොකද වෙන්නේ? වරදිනවා. වැරදුනොත් සමහර විට නිවැරදි කරන්න හදන දවසට අපිට කොච්චර නිවැරදි වෙන්න ඕන වුණත් නිවැරදි වෙන පසුබිමක් නැති වෙන්න පුළුවන්. මොකද අවුරුදු 10ට යනකම් ආයුෂ අඩු වෙලා ආයෙත් අවුරුදු 80,000ට යනකම් වැඩි වෙච්ච දවසටයි මේ ලෝකේ මෛත්‍රී කියන බුදුරජාණන්සේ පහළ වෙන්නේ. ඒකට තව ජීවිත ලස්ස ගානක් අපි උපදින්න ඕනේ මනුස්ස ලෝකේ විතරයි. එතකොට අපි කීවතාවක් අම්මා මරයිද තාත්තා මරයිද අපායයයිද නේද? ඒ වුන්නේ අනියම් පෙමකට අනියම් ඇසුරකට කීවතාවක් අපායයි. අම්මා තාත්තා මරණ එක නහ වෙන්න බෑ කිමු. ඒ අනියම් පෙමක අනියම් ඇසුරට නේද? මත්පැන් මන්දර වෙපානේට අම්ම නම් මැරෙන්නේ ජීවිතේට මේක සැරේනේ. මත්පැන් මද්‍රව්‍ය පානය දවසකට 3-4 පාරක් වුණත් පුළුවන් සිල්පදේ බිඳෙන්ට.
ඒකටත් අපාගත කර්ම රැස් වෙනවනේ. සෝතාපන්න නොවුනොත් සිල්පදවලට බිඳෙන සිල්පදයට අකුසලයක් රැස් වෙනවනේ. එහෙමද නැද්ද? එහෙමයිනේ. ඉතින් අද දවසේ අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ සංයුක්ත නිකායේ පළවෙනි පොත් වහන්සේගේ සුන්දර ලස්සන දේශනයක්. දැන් කාලෙට හොඳට ගැලපෙනවා. ඒ කාලෙටත් ගැලපුණා, අනාගතයටත් ගැලපෙනවා, දැනුත් එහෙම්මම ගැලපෙනවා. හරියට නිකම් මේ දවස්වලට බලාගෙන දේශනා කළා වගේ. ධර්මයේ තියෙන අසිරිය ඒක. කවද්ද දේශනා කරන්නේ? එදාට ගැලපෙනවා වගේ. ඒ කියන්නේ අකාලිකයිනේ. එදාටත් එහෙමයි. එදා දේශනා කරනකොට අනේ අදට හරි ලස්සනට ගැලපෙනවා. අද දේශනා කරනකොට අදටත් හරි ලස්සනට ගැලපෙනවා. තව අවුරුදු ලක්ෂකින් දේශනා කළත් එදාටත් මේක හරි ලස්සනට ගැලපෙනවා. බ්‍රාහ්මණ ප්‍රභූවරයෙකුට වදාළ දෙසුම. බ්‍රාහ්මණ ප්‍රභූවරයෙකුට වදාළ දෙසුම. මහාසාල සූත්‍රය. මොකද දේශනාවේ නම? මහාසාල සූත්‍රය. එදා බුදුරජාණන් වහන්සේ මොකද වෙන්නේ? ජේතවනාරාමේ වැඩවාසය කළා. ඔහම වැඩවාසය කරනකොට ධර්මශාලාවේ දම් සභා මණ්ඩපේ රැස් වෙලා ඉන්නකොට එක්තරා බ්‍රාහ්මණ වංශික ප්‍රභූවරයෙක් භාග්‍යතුන් වහන්සේ ළඟට පැමිණියා. ඔහු ඇඳගෙන හිටියේ දිරාගියපු වැරහැලි. ඔහු ඇඳගෙන හිටියේ දිරාගියපු වැරහැලි පරණ වස්ත්‍ර. ඔහු භාග්‍යතුන් වහන්සේ ළඟට පැමිණියා. පැමිණිලා සතුටු වුණා. පිළිසඳර කතාබස් කළා. පැත්තකින් වාඩි උනා. වාඩි වෙච්ච මේ බ්‍රාහ්මණ ප්‍රභූවරයාගෙන් භාග්‍යතුන් වහන්සේ මෙන්න මෙහෙම ඇහුවා. පින්වත් බ්‍රාහ්මණය, මොකද මේ වැරහැලි ඇඳගෙන ඉන්නේ? මොකද ඔය දිරා ගියපු වැරහැලි ඇඳගෙන ඉන්නේ කිව්වා. ඒ වෙලාවේ බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේට මෙන්න මෙහෙම පිළිතුරු දෙනවා. අනේ පින්වත් ගෞතමයන් වහන්ස, මට මෙහි පුතාලා 4 දෙනෙක් ඉන්නවා කිව්වා. මට පුතාලා කී දෙනෙක් ඉන්නවද? 4 දෙනෙක් ඉන්නවා කිව්වා. ඒ පුතාලා එයාලගේ බිරින්දෑවරුන් එක්ක සාකච්ඡා කරලා මාව ගෙදරින් එලවගත්තනේ කිව්වා. ඒ පුතාලා 4 දෙනාම බිරින්දෑවරුත් එක්ක සාකච්ඡා කරලා මාව ගෙදරින් එලෝ ගත්තා කියලා. ඊට පස්සේ භාග්‍යතුන් වහන්සේ ඇහුවා, පින්වත් බ්‍රාහ්මණය, මං දැන් ගාථාවක් උගන්වනවා. මොකද කරන්න යන්නේ? මම දැන් ගාථාවක් උගන්වනවා. හොඳට පාඩම් කරගන්න ඕනේ. මේ ගාථාව මොකද කරගන්න වෙන්නේ? හොඳට පාඩම් කරගන්න ඕනේ. ඒ කරලා මහා ජනතාව රැස්සෙන තැනක, මහා සභාවක් මැද්දේ ඔබේ පුතාලා වාඩි වෙලා ඉන්න වෙලාවක ඕක කියන්න ඕනේ. පුතාලා ගරුසරු ඇතුව නෝනලත් එක්ක වාඩි වෙලා ඉන්න රැස්සීන් ශාලාවක, මහා ජනතාවක් ඉන්න තැනක ඔබ මේක කියන්න ඕනේ. ඒ වේදිකාවේ, ඒ රැස්සීන් ශාලාවේ නැගිටලා කියන්න ඕනේ කියලා කිව්වා. මෙන්න ගාථාව කියලා බුදුරජාණන්ස ගාථාව කියලා දුන්නා. ටිකක් දිගයි ගාථාව, සවිස්තර ඇතුව. මොකද්ද ගාථාව? මට දාව උපන් දරුවෝ ඉන්නවා. මං ඒ දරුවන් ගැන ගොඩාක් සතුටු වුණා. මං එයාලගේ දියුණුවක්මයි පැතුවේ. අන්තිමේදී දරුවෝ ඒ දරුවන්ගේ අඹුවොත් එක්ක එකතු වෙලා, බිරින්දෑවරුත් එක්ක එකතු වෙලා මං ගෙදරට එන එක වළක්වා.
බලු රැලක් ඌරෙක්ව වළක්වනවා වගේ මාව එලෙව්වනවෑ. මාව ගෙදරට එන එක වැළැක්වනවෑ කියලා කියන්න කිව්වා. ඒ විතරක් නෙවෙයි, එවුන් අසත්පුරුසයි, පහත් අදහස් තමයි තියෙන්නේ. රාස්‍යෝ වගේ පුතාල ටිකක් පුතාලගේ වෙස් අරගෙන ඉන්න කිව්වා. මට තාත්තේ තාත්තේ කියලා කියනවා. දැන් මේ නාකිමාව එලවා ගන්නවා. පුංචි කාලේ තාත්තේ තාත්තේ කියලා පස්සෙන් ආපු උන් ටික දැන් මාව එලවා ගන්නවා. දැන් මං වැඩක් ගන්නට බැරි දිරාපු අස්පෙක් වගේ. මං දැන් වැඩකට ගන්න බැරි දිරාපු අස්සෙක් වගේ. ජීවත් වෙන්න යමක් කමක් නැති මාව ඒ අඥානයින්ගේ වයසක තාත්තා වෙච්ච මාව බත් ටිකක් නොදී එලවා ගත්තනොවැ. අන්තිමේදී අනුන්ගේ ගෙවල් වල හිඟා කණ්ඩ වුණා නොවැ. දැන් මේවා කියන්න කිව ප්‍රසිද්ධියේ. ඊට පස්සේ කියන්න කිව්වා, මගේ ඒ අකීකරු පුතාලට වැඩිය මේ හැරමිටිය මට හුඟක් වටිනවා කියන්න කිව්වා. මගේ අකීකරු පුතාලට වැඩිය මේ හැරමිටිය මට ගොඩක් වටිනවා කිව්වා. මේ හැරමිටියට පුළුවන් නපුරු ගොනෙක්ව වුණත් එලවගන්ට. මේ හැරමිටියට පුළුවන් නපුරු ගොනෙක්ව වුණත් එලවගන්ට. මේ හැරමිටියට පුළුවන් නපුරු බල්ලන්වත් එලවගන්ට. මට බුරාගෙන එනකොට බල්ලෝ එලවගන්ට මේ හැරමිටියෙන් පුළුවන් කිව්වා. මේ හැරමිටිය මට වටිනවා මගේ නැහැදිච්ච දරුවන්ට වඩා, මගේ නොසන්දාල දරුවන්ට වඩා, කෙලෙහි ගුණයක් දන්නේති දරුවන්ට වඩා. මාව වැටෙනකොට නැගිට්ටවන්න මේ හැරමිටියට පුළුවන්. මට නොවැටින්න උදව් කරන්න මේ හැරමිටියට පුළුවන්. මගේ නැහැදිච්ච ළමයින්ට වැඩිය මේ හැරමිටිය මට වටිනවා. ඌන් කියන්න කිව්වා බුදුරජාණන් වහන්සේ. ඊළඟට කිව්වා, මං කළුවරේ යනකොට හැරමිටිය ඉස්සර වෙනවා. මං කළුවරේ යනකොට හැරමිටිය ඉස්සර වෙනවා. වලවල් තියෙන තැන්වල හැරමිටිය මට පිහිට වෙනවා. වලවල් තියෙන තැන්වල හැරමිටිය මට පිහිට වෙනවා. පය පැකිලිලා වැටෙන්න යනකොට මේ හැරමිටිය ආනුභාවයෙන් මං කෙලින් හිටගන්නවා. පය පැකිලිලා වැටෙන්න යනකොට මේ හැරමිටියේ ආනුභාවයෙන් මං කෙලින් හිටගන්නවා. වැටෙන ගානේ මං නැගිටිනවා. නැගිටලා ඉන්නකම් මං නොවැටි ඉන්නවා. මේ හැරමිටියට පින් සිද්ධ වෙනවා. මේ හැරමිටිය නිසා කියලා ඔබ ප්‍රභූන් මැද්දේ, සෙනඟ මැද්දෑවේ ඔබේ පුතාල හරි උජාරුවෙන් ඉඳගෙන තමන්ගේ නෝනලත් එක්ක ඉන්න වෙලාවක කියන්න කිව්වා. ඉතින් බ්‍රාහ්මණ ප්‍රභූවරයාට බුදුරජාණන් වහන්සේ කියා දීපු මේ ගාථාවන් පාඩම් කරගන්න කිව්වා. දැන් මේ බ්‍රාහ්මණ ප්‍රභූවරයා මොකද කළේ? භාග්‍යතුන් වහන්සේගේ වචනෙට කීකරු වුණා. පාඩම් කරගත්තා. මහා ජනකායක් රැස් වෙන තැන්වලදී පුතාලා වාඩි වෙලා ඉන්න වෙලාවේ මොකද වුනේ? මේ ගාථාව කියන්න පටන් ගත්තා. මොකද වුනේ? ඔන්න දැන් තාත්තා පිරිස මැද්දේ කියනවා. මොකද්ද කියන්නේ? කියන්නේ මෙන්න මෙහෙම. මට දාව දරුවෝ ඉන්නවා. මං ඒ දරුවන් ගැන ගොඩාක් සතුටු වුණා. මං එයාලගේ දියුණුවක්මයි
හැතුවේ මං එයාලගේ ආදරණීය තාත්තා. මං එයාලා ඇවිත් දෙව්වේ ආයිබෝ අඩියක් ආයිබෝ අඩියක් කිය කිය. ඇවිදින්ඩ බැරිදා මං එයාලව ඇවිත් දෙව්වා. කණ්ඩ බැරිදා මං එයාලට කැව්වා. අඳින්ඩ බැරිදා මං එයාලට ඇන් දෙව්වා. නැගිටින්ඩ බැරිදා මං එයාලව නැගිට්ටෙව්වා. එයාලගේ දියුණුවක් මයි පැතුවේ. අන්තිමේදයේ දරුවූ අඹුවන් එක් එකතු වෙලා මාව ගෙදරට එන එක වලක්වා ගත්තා. බලුරැලක් ඌරෙක් එලෝනවා වගේ ළමයිටික මාව එලොවගත්තා. ළමයිටික මාව එලොවගත්තා. එවුන් හරි අසත් පුරුසයි. පහත් අදහස් තියෙන්නේ මගේ ළමයින්ට. ඒ වගේම උන් රාස්‍යෝ වගේ ළමයි ටිකක්. ඒ විතරක් නෙවෙයි, පුතාලගේ වෙස් අරගෙන ඉන්නේ මහා රාස්‍යෝ ටිකක්. තාත්තේ තාත්තේ කියලා පුංචි කාලේ මගින් වැඩක් ඇති තාක්කල් මුන් මට රැවටිලි බස් කිය කිය රැවැට්ටෙව්වා. දැන් මොකද වෙන්නේ? නාකිමාව තාත්තා කියන්නවත් කැමති නැතුව එළවා ගත්ත නොවැ. ඔවුන් අපේ පුතාලා කියලා කියන්න කිව්වා. ඒ විතරක් නෙවෙයි, දැන් මං වැඩක් ගන්න බැරි දිරපු අස්පෙක් වගේ ජීවත්වෙන්ට යමක් කමක් නැති මට, ඒ අඥානයින්ගේ වයසක තාත්තා වෙච්ච මට බත්තිකක්වත් නොදී එළවගත්ත නොවැ. අන්තිමේදී මං අනුන්ගේ ගෙවල් ගාන ගිහිල්ලා කණ්ඩ පුරුදු වුණා, හිඟා කණ්ඩ පුරුදුනා. මගේ ඒ අකීකරු පුතාලට වැඩිය මේ හැරමිටිය මට ගොඩාක් වටිනවා. මේ හැරමිටියට පුළුවන් නපුරු ගුණෙක්ව වුණත් එළවන්න මට උපකාර වෙන්න. මේ හැරමිටියට පුළුවන් නපුරු බල්ලෙක්ව වුණත් එළවන්න මට උපකාර වෙන්ට. ඒ විතරක් නෙවෙයි, මං කළුවරේ යනකොට මේ හැරමිටිය මට ඉස්සර වෙනවා. මං කළුවරේ යනකොට වලවල් තියෙන තැන්වල වැටෙන්ට යනකොට මේ හැරමිටිය මොකද වෙන්නේ? මට පිහිට වෙනවා. නොවැටීන්ට, මගේ පුතාලා පිහිට නොවුනට හැරමිටිය මට පිහිට වෙනවා. පය පැකිලිලා වැටෙන්ඩ යනකොට හැරමිටිය මට පිහිට වෙනවා. මේ හැරමිටියේ ආනුභාවයෙන් තමයි මං කෙලින් හිටගන්නේ. මගේ නොසලකන පුතාලට වැඩිය, හිත් පිත් නැති දරුවන්ට වැඩිය, හිත් පිත් තියෙන දරුවන්ට වැඩිය මේ හිතක් පපුවක් නැති හැරමිටිය මට වටිනවා. හැරමිටිය මට පිහිට වෙනවා. මොකද වෙන්නේ? මං කළුවරේ යනකොට මේ හැරමිටිය මට උපකාර වෙනවා මහා ගොඩක්. ඒ හැරමිටිය ආනුභාවයට. ඉතින් මොකද වෙන්නේ? ඕන් එතකොට ඒ පුතාලා මොකද කළේ? දැන් සෙනග මැද්ද ඇවි කිව්වනේ. පුතාලාට වස ලැජ්ජාව, කරගන්න දෙයක් නැතුව ගියා. මොකද වෙන්නේ? ඒ ප්‍රභූවරයව ගෙදර එක්කන් ගියා. නෑව්වා. වනත් අලුත් වස්ත්‍ර දෙකක් අරන් දුන්නා. ඉතින් ඒ බ්‍රාහ්මණ ප්‍රභූවරයා මොකද වුනේ? වස්ත්‍ර යුගල එකක් අරගෙන භාග්‍යතුන් වහන්සේ ළඟට ගියා. දැන් වස්ත්‍ර යුගල දෙකක් අරන් දුන්නානේ. එක වස්ත්‍ර යුගලයක් අරගෙන බ්‍රාහ්මු භාග්‍යතුන් වහන්සේ ළඟට ගියා. ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ සමග සතුටු සාමීචියේ කතා කළා. පිරිසඳල කතාබස් කළා. පැත්තකින් වාඩි වුණා. පැත්තකින් වාඩි වුණ ඒ බ්‍රාහ්මණයා මොකද කළේ? භාග්‍යතුන් වහන්සේට මෙහෙම කිව්වා. පින්වත් ගෞතමයන් වහන්සේ,
අපි බ්‍රාහ්මණයෝ නොවේ. අපි කවුද? බ්‍රාහ්මණයෝ නෙවේ. අපි අපේ ගුරුවරුන්ට තුටුපඳුරු හොයන අය නොවේ. අපි අපේ ගුරුවරුන්ට ගුරුපඳුරු තුටුපඳුරු හොයන අය නොවේ. පින්වත් ගෞතමයන් වහන්සේ දැන් මගේ ආචාර්යවරයා නොවේ. ඒ නිසා මේ ගුරුපඳුර පිළිගන්නාසේක්වා කියලා තමන්ට පිහිට වෙච්ච බුදුරජාණන් වහන්සේට තමන්ට ලැබිච්ච වස්ත්‍ර යුගලයෙන් එකක් පූජා කළා. කෙලෙහි ගුණ. කෙලෙහි ගුණ නේද? එතකොට මොකද වෙන්නේ? පින්වත්නි, ඔන්න බුදු කෙනෙක් තාත්තා කෙනෙකුට පිහිට වෙච්ච හැටි. මං හිතන්නේ දැන් කාලේ තාත්තලා නම් ඔක්කොම මේක කටපාඩම් කරගත්තට කමක් නෑ. දැන් කාලේ ඔක්කොම අම්මලා මේක කටපාඩම් කරගත්තට කමක් නෑ. ගෙයි සාලෙ මැද්දේ ලොකුවට ගැහුවට කමක් නෑ නේද? සෙනග මැද්දෑවේ නෙවෙයි ස්පීකර් බැඳන් කිව්වත් කමක් නෑ නේද? ස්පීකර් බැඳන් කිව්වත් කමක් නෑ. ඒ තරම් මේක මහා අනතුරක් වෙලානේ. ඒක අම්ම කෙනෙක් මොකද වෙන්නේ? ඔන්න ස්වාමියත් නැතිව තමන්ගේ දරුවට දුවට උගන්නනො. තමන්ගේ දුවට උගන්නලා ඒ දුව දැන් ඔන්න ඉතින් ලහා ලස්සන බලාපොරොත්තුවක්. මොකද්ද දූගේ බලාපොරොත්තුව? දොස්තර කෙනෙක් වෙන්ට. ඉතින් දොස්තර කෙනෙක් වෙන්න බලාපොරොත්තු තියාන ඉගෙන ගත්තට ඔන්න දොස්තර වෙන විභාගේ පාස් වෙන්න බැරි වුණා. අම්මා මොකද කළේ? සේසතම වියදම් කරලා දුව පිටරටක විශ්වවිද්‍යාලයකට යැව්වා. ලක්ෂ 60ක් වියදම් කළා දුව දොස්තර කෙනෙක් කරන්න. ඉතින් දුව මෙහෙ එනකොට ඉංජිනේරු මහත්තයෙකුත් හොයම්ම ආවා. ඇවිල්ලා දෙන්නාගේ කැමැත්තට විවාහ වුණා. දැන් ඔන්න අම්මා විතරයි මහත්තයත් නෑ, එකම දරුවා. දැන් ඉතින් අම්මයි දුවයි දුවගේ මහත්තයයි ගෙදර ඉන්නවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඕම ඉන්නකොට දැන් අම්මා ටික කලක් යනකොට රස්සාවෙන් ඉක්මනට අයින් වුණා දූට සලකන්ට. රස්සාවෙන් අයින් වුණේ දූට හම්බෙච්ච බබා බලා ගන්ට. ඔන්න දූට හම්බෙච්ච බබා බලා කියාගෙන ඉන්නවා. ඉන්නකොට මොකද වෙන්නේ? ඔන්න දැන් බබා ඇවිදින වයසේ, සෙල්ලම් කරන වයසේ. දැන් බබාගේ මොකද වුණේ? ඔන්න මේ අම්මට වයස නිසා අසනීප වුණා. දැන් බබා බලාගන්න විදිහක් නෑ. අම්මා උත්පල වුණා ගානට වැටුණා. දැන් උත්පලම නෑ, ඉතින් ඇවිදගන්ට අමාරුයි. දැන් ඉතින් වයස වැඩි. කොමාරි මොකද වුණේ? අම්මා බලන්නත් ඕනේ, බබා බලන්නත් ඕනේ, වැඩට යන්නත් ඕනේ. දැන් කරගන්න දෙයක් නෑ. අන්තිමට දෙන්න සාකච්ඡා කළා. අන්තිමට යෝජනා වුණා අම්මටත් වැඩකාරයෙකුයි ළමයටත් වැඩකාරයෙකුයි දෙන්නෙක් ගේන්න බෑ. දෙන්නගෙන් එක්කෙනෙකුට වැඩකාරයෙක් ගේන්න. දැන් ඉතින් පොඩි එකා පුංචි නිසා ළමා නිවාසයකට දාගන්න බෑ, අපේ දරුවනේ. ඒ නිසා අම්මාව මොකද කළේ? අම්මා ගැන අනුකම්පාවෙන් දරුව අම්මාට මොකද කරේ? යහපතක් කරන්න කල්පනා කළා. දැන් ඉතින් මේ පුංචි බබෙක් එක්ක සෙල්ලම් කර කර ගෙදර ඉන්න අම්මට බෑ. අනික අපි ගෙදර නැති වෙලේ තාත්ත තනියම පාළුවේ අම්මට ඉන්න බෑ. ඒ නිසා දරුවා කල්පනා කළා අම්මගෙම වයසේ යාළුවෝ ඉන්න, අම්මාගෙම වයසේ කට්ටිය ඉන්න, පෝය දවසට උපෝසතේ සමාදන් කරවන නේද. අනික එක්කම ගෙදර එක්කම දුව උයලා දෙන කෑම කනකොට අම්මට එපා වෙනවනේ
නෑත්නේ මේ අම්මා කල් දුව කල්පනා කළා දවසකට තුන් වේලම තුන් දිහාකින් එතකොට මාසෙට 90 දිහාකින් කෑම ලැබෙන අම්මගේම වයස යාළුවෝ ඉන්න නේද හවසට එකතු වෙලා බොදුන් වාඳින තනි නැති පාළු නැති 60 70ක් ඉන්න අම්මලාගේ ගෙදරක නවත්තන්ට කොහෙද මේ අම්මලාගේ ගෙදර මහලු මාඩමේ නවත්තන්න කතා කළා නේද හරිනේ ඉතින් අනුකම්පාව නැද්ද කොච්චරනම් සෙනෙහවන්තද නේ දරුවෝ ඇයි එකම වයසේ හැමදා පොයට සිල් ගන්නට අද උදේ එක ගෙදරකින් හෙට දවල් එක ගෙදරකින් හැන්දෑවට තව ගෙදරකින් නේ අනික එකම වයසේ සම අදහස් නේ ඔන්න දැන් නවත්තන්න තීරණය කරලා අම්මේ අපි යංකෝ මෙහෙමනේ අම්මේ දැන් මේ පුතා බලා ගන්නත් අම්මට බෑ අපිට අම්මගෙන් වැඩ ගන්නත් බෑ ඊළඟට මේවා අම්මට තේරෙන්නේ නැහැ අපි කල්පනා කළා අම්මගෙම වයසේ අම්මටම ගැළපෙන යාළුවෝ ඉන්න තැනක අම්මව නවත්තන්න අපිට ඉතින් බැරිය මාසයකට සැරයක් ඇවිත් බලලා කියලා යන්න මණික මේ දුක් විඳින්න ඕනේ නෑනේ අම්මා දැන් දුව ඔළුව අත ගගා කියනවා එහෙනම් නගින්නකෝ අම්මේ කාර් එකට කියලා ඔන්න දූ අම්මව කාර් එකට දාගත්තා මාසෙකට අවුරුද්දකට ඇති වෙන්න ඇඳුම් බැඳුනොත් දාගත්තා දැන් ඔන්න එක්කන් ගියා අර තැනට එක්කන් ගිහිල්ලා මොකද කළේ ඔන්න බාර දුන්නා එතන ඉන්නවා කවුද මහත්තේ ඒ මහත්තයාට බාර දුන්නා බාර දුන්නට පස්සේ ඉතින් අම්මා දැන් ඉන්නකොට දුව කියනවා බාගෙට සිංහල බාගෙට ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ අම්මි අඬන්න එපා අම්මි පසුතැවෙන්න එපා මං ඉතින් වන්සමන්ත් එනවනේ නේද නිවාඩුවක් ලැබිච්ච ගමන් එනවනේ අම්මිව බලලා යන්න නේද අනික ඉතින් අම්මිට අම්මිගේම වයසේ යාළුවෝ ඉන්නවනේ නේද පොයට සිල් ගන්න පුළුවන්නේ නේද අනික ඉතින් අම්මිට මේක මහා විවේකයක්නේ ඒ නිසා මං අම්මිව බලන්ද වන්සමන්ත් එනවා ඒ නිසා මාසෙකට සැරයක් එනවා ඒ නිසා අම්මා සතුටින් ඉන්න කියලා ඔන්න ඔළුව අතගාලා යන්න ගියා යන්න ගියා විතරයි අර වැඩිහිටි නිවාසේ මොකද වුනේ මහත්තයා කිව්වා අම්මේ ඉතුරු හරියනම් එපා අම්මා හෙව්වා මොකද්ද මහත්තයෝ ඉතුරු හරිය නෑ අම්මේ ඉතින් දුවලා පුතාලා දාලා ගියපු ගමන් අම්මලා පොළොව පස් කකා අඬන එක තමයි කෝරන්නේ ඕක දැන් දැකලා එපා වේලා ඒ නිසා මේ කෑල්ල නම් දැන් ඕනේ නෑ ඔය කාමරයක් දෙන්නම් ගිහිල්ලා සැපසේන්ට කිව්වා මේ තියෙන විදියට අපි සලකන්නම් කිව්වා අපිට ඉතින් දෙමව්පියන්ට සලකනවට පඩියක් ගෙවනවානේ කිව්වා නේද ඊට පස්සේ මොකද වෙන්නේ ඒ අම්මා කිව්වා නෑ මහත්තයා මං අඬන්නේ නෑ මං මගේ දරුවට දොස් කියන්නේ නැහැ මේක දරුවගේ වැරද්ද නෙවෙයි මේක මගේ වැරද්ද මේක දරුවගේ වැරද්ද නෙවෙයි මේක මගේ වැරද්ද මහත්තයා මං දරුවට උගන්නලා දොස්තර කෙනෙක් කළා ඒ දුව දොස්තර කෙනෙක් උගන්නලා සේ සතම විකුණලා මනුස්සයා නැති මං ලක්ෂ 60ක් වියදම් කරලා මගේ දුවව දොස්තර කළා ඒත් මහත්තයා මට මගේ දුවව මනුස්සෙක් කරන්න බැරි වුණා මට මගේ දුවව මනුස්සෙක් කරන්න බැරි වුණා ඒක දුව වැරදි නෑ ඒකට වැරදි මං මගේ වැරද්දට මං සතුටෙන් දඬුවම වේඳිනවා කිව්වා
නේද ගුණ කඳක් ඒකින්වත් දරුවට බැනුමක් දෙන්න කැමති නෑ අම්මා. ඒ නිසාවත් දරුවට දොස් කියනවට කැමති නෑ. එතනත් සුද්ධ කරනවා. ඒකට තමයි අම්මා කියන්නේ. එතනත් සුද්ධ කරනවා දරුවව. අනේ උන් වැරදි නෑ, අපිටයි වැරදුනේ. සිලබස් කවර් කළාට ගුණධර්ම කවර් කරන්න බැරි වුණා. සිලබස් එක කවර් කළාට ගුණධර්ම කවර් කරන්න බැරි වුණා. ඔය වගේ තොරතුරු කියනවනම් එල්ලි වෙන්න කං කීයකේ. එච්චරට තොරතුරු නේද? විවාහ වෙන්න ඉස්සෙල්ලා පුතා කොහොමද කිව්වේ? අම්මේ ගෙදරට එන නෝනා අම්මට බැන්නොත්, අම්මට ගැව්වොත් මේ දකුණු කකුලෙන් පයින් ගහලා එලවන්න කිව්වා. කකුලෙන් ගහලත් පෙන්ව ගහන විදිහ නේද? මේ දකුණු කකුලෙන් පයින් ගහලා එලවන්නේ මං කිව්වා. අම්මට දොස් කිව්වා. ඔන්න විවාහ වුණා නේද? ටික දහසක් ගියා. ඔන්න දැන් ගෙදර පොඩි අර්බුදයක් හටගත්තා. පයින් පාර වැදුනේ කාටද? දකුණු කකුලෙන් නෝනට නෙවෙයි, අම්මටනේ. එහෙම වුණාද නැද්ද? එහෙම වුණා. එහෙම වුණා. අම්මට පාර වැදුනා, තාත්තට පාර වැදුනානේ. තාත්තලව කූඩු කරපු දරුව කොච්චර ඉන්නවද? ගෙදරනේ දන්වැලෙන් දාලා බැඳපු දරුව කොච්චර ඉන්නවද? දුකසේ තාත්තලට දසවද දෙන දරුව කොච්චර ඉන්නවද? තාත්තලා දන්නේතු ඇති මේ කවිය, මේ ගාතාව කියන්න තියෙන්නේ සෙනඟ මැද්දෑවේ ගිහිල්ලා. බුදු කෙනෙක් තාත්තලා ගැන අම්මලා ගැන අනුකම්පාවෙන් කියපු කවිය. තාත්තලත් බණ ඇහුවේ නෑනේ. ඇහුවනම් මේ කයිය මේ ගාතාව දන්නවා. දන්නවනම් ඕක සෙනඟ මැද්දෑවේ කියන්න තිබුණා. ලෝ ලැජ්ජාවට හරි දරුවෝ ඇවිල්ලා සලකයිද නැද්ද? සලකයි. අද නම් හැම දරුවන්ටම කියන්න වෙනවද නැද්ද ගාතාව? බහුතරයකට කියන්න වෙනවා. තමන් අම්මට සලකනවා නම්, තමන් තාත්තට සලකනවා නම් ඒ දරුවන්ට දැන් හද පුරා සතුටුද නැද්ද? හිත පුරා සතුටුයි. හැබැයි සලකන්නේ නැත්තම් මොකද්ද කරන්න වෙන්නේ? කරන්න ඕනෙන්නේ වැරද්දනි වැරදි කරගන්න වෙනවා. යාදිසං වපතේ බීජං තාදිසං හරතේ පලං කල්යාණකාරී කල්යාණං පාපකාරී ච පාපකං. යම්සේ වපුරනවද ඒ විදිහටම අස්වෙන්න ලැබෙනවා. හොඳ දේ කළොත් හොඳ දේද, නරක දේ කළොත් නරක දේද විඳවන්නම ලැබෙනවා අස්වෙන්න විදිහට. තමා කරපු දේ තමා පස්සෙන්ම එනවා. තමන් අම්මා තාත්තට කරපු දේ බලන් ඉන්නවා පහළ බාල පරම්පරාව. උන් ඊට වඩා සියදාස් ගුණයකින් ඔබට සලකනවා. ඔබ යම් විදිහට අම්මා තාත්තට සැලකුවේ ඊට වඩා සියදාස් ගුණයකින් නපුරු දරුණු විදිහට ඔබේ පුතාලා ඔබට සලකනවා. එදාට අම්මා තාත්තලවත් ඔබේ කඳුළු පිහින්න දුක විඳින්න දුක ගැන බෙදා හදා ගන්න කෙනෙක් නෑ නේද? තේරෙනකොට සමහර විට ගොඩක් දේවල් සිද්ධ වෙලා. තාත්තව හිර කරලා ලැබෙන්න තියෙන දෙන්න ඉන්න රජකම කලින් ගන්න ගිහිල්ලා කකුල් පළලා ලුණු දාලා ගිනි ගොඩේ ඇවිත් දෙව්වා ජාසත්ත තාත්තව. ඊට පස්සේ තාත්තාට එහෙම කරලා මොකද වුනේ? අජාසත්ය තමන්ගේ දරුවව නලෝ නලෝ හිටියා. දරුවා අඬනවා හෝ ගාලා. අජාසත්තට බෑ දරුවව පරක් කරගන්න.
අජාසත්තට බෑ දරුවව හුරතල් කරගන්න. මේක දැක්කා අජාසත්තගේ අම්මා. නේද? අජාසත්ත උපදින කාලේ අජාසත්ත කුසේ ඉන්නකොට ඔව් උරපත්ත පළල ලේබීපු අම්මා බිම්බිසාරගේ. බිම්බිසාරගේ උරපත්ත පළල ලේබොන්න හිතුණනේ. කියාගන්න බැරුව කෙට්ටු වෙවි ගියානේ හිතේ තියෙන ආසාව. බිම්බිසාර රජුරු ඇහුවනේ ඇයි මේ කෙට්ටු වෙන්නේ? මොකක් නමුත් ආසාවක් තියෙනවා. කියාගන්න බැරුව නේද මේ? කියන්න කිව්වා. අනේ ස්වාමීනි, ඒ ආසාව කියනවට වඩා හොඳයි මැරෙන එක කිව්වා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඊට පස්සේ කිව්වා නෑ නෑ කියන්න කිව්වා. නෑ ස්වාමීනි ඕනේ නෑ කිව්වා. මං මැරෙන්නම් කිව්වා. නෑ කමක් නෑ කියන්න කිව්වා. එතකොට කිව්වා රජතුමනි, ඔබේ උරපත්ත පළල ලේබොන්න හිතිලා තියෙනවා. කොහොමයි කියන්නේ කිව්වා. එසැනින් මොකද කළේ? ඉනේ තිබ්බ පිහි ඇදලා ගත්තා. බිරිඳටයි දරුවටයි තියෙන සෙනෙහසට උරපත්ත පළල ලේබොන්න දුන්න අජාසත්තගේ අම්මට. එතකොට අජාසත්තගේ අම්මට තාත්තාව හිර කරලා ඉන්න පුතා දරු හුරතල් බලනකොට ඒක දරාගන්න බැරි වුණා. ළමයා අඬනවා නලවගන්න බෑ. අම්මා ඉක්කි ගහලා ඇඬුවා. එතකොට ඇහුවා අම්මගෙන්, ඇයි අම්මේ අඬන්නේ කියලා. නෑ පුතේ, මට මතක් වුණේ උඹේ තාත්තව. ඒ මිනිහව මොකට මතක් කරවනද කියලා ඇහුවා. එතකොට කිව්වා, නෑ මයි පුතේ, උඹත් පුංචි කාලේ වගේ අඬ අඬා ඉන්නකොට තාත්තා මොකද කළේ? තාත්තා උඹව නලවලා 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 නිදි කරවන්න හැදුවා. උඹට නිින්ද ගියේ නෑ. මොකද බලපුවාම උඹේ ඇඟිල්ලේ විසර ගෙඩියක් හැදිලා. මේක පැසෝලා වේදනාවට උඹ අඬනවා. තාත්තා උඹේ ඇඟිල්ලම කටට දාගත්තා. කටට දාගෙන මේ කට ඇතුලේ තියාගෙන උඹ උරපත්තේ තියලා නැලෙව්වා. අර කටේ තියෙන රස්නෙට උඹට නිින්ද ගියා දැනුණ සනීපෙට. කට ඇතුලෙම විසර ගෙඩිය පිපුරුණා. පුතේ ඇඟිල්ල අහකට අරගෙන ඒ සැරව ටික විසික්ක කරලා ආයේ උඹව නලවන්න හිතුණට බැරි වෙලාවත් ඇඟිල්ල අහකට ගත්තොත් අත අයින් කළොත් උඹට ඇහැරෙයි කියලා, ඇහැරිලා ආයේ අඬයි කියන දුකට, වේදනාව දැනෙයි කියන දුකට මයි පුතේ මං දෑහින් දැක්ක උඹේ තාත්තා ඒ සැරව ටික ගිල්ලා. එහෙව් තාත්තව මරපු, එහෙව් තාත්තව නේද අර උඹ හිර කරලා තියෙන්නේ, එහෙව් තාත්තගේ නේද උඹ කකුල් පැලුවේ, එහෙව් තාත්තගේ නේද උඹ මොකද කළේ? ලුණු දාලා ගිනි ගොඩේ ඇවිද්දෙව්වේ. මට දුක හිතුනේ උඹට දැනුණ දරු සෙනෙහස උඹට වඩා හොඳට උඹේ තාත්තට දැනුණා. ඒත් මයි පුතේ උඹේ පුතාට උඹේ සෙනෙහස දැනෙයිද දන්නේ නෑ. උඹට උඹේ තාත්තගේ සෙනෙහස දැනුනේ නෑ වගේ. මොකද වුනේ? අජාසත්ත දරුවව එක පාර බිමින් තිබ්බා. තාත්තගේ වටිනාකම එසැනින් තේරුණා. තාත්තේ කියාගෙන කෑ ගහලා සිරමැදිරියට දෙව්වා. දුවගෙන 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 ගිහිල්ලා කෑ ගහගෙන තාත්තා ළඟට ගියා. ඒ වෙනකොට තාත්තා යන්න ඕනේ ගමන් ගිහිල්ලා. ආපහු නේන ගමන් ගිහිල්ලා. ආපහු නොවන ගමන් මගකට පැමිණිලා හිටපු තාත්තා. ආපහු ගමනක් නැති නිවන් මගට පිවිසිලා හිටපු තාත්තා. සෝතාපන්න වෙලා හිටපු තාත්තා. මැරිලා දෙව්ලොව
ගිහිල්ලා ජනවසභ වෙලා ඉපදිලා. එදා රාත්‍රියේ බුදුරජාණන් වහන්සේව මුණගැහෙන්ට ජේතවනාරාමයේම බබළුවාගෙන ආවා. ඇවිල්ලා මොකද කිව්වේ? ස්වාමීනි, මමයි බිම්බිසාර බලන්නකො රාජාසත්ත කරපුවා. ස්වාමීනි, මාව හිරේ දැම්මා, මගේ කකුල් පැලුවා, කකුල් පලලා ලුණු දැම්මා. ස්වාමීනි, මගේ ලුණු දාලා ඒ මදිවට මේ කොල්ලමාව ගිනිගොඩි ඇවිත් දෙව්වා. ස්වාමීනි, ඔය කොල්ල ඉන්න මාලිගාවට න යන්ට ඒපා, ඔය කොල්ල දෙන දානෙ නම් ගන්ට එපා කිව්වද? නෑ, එහෙම වගක්වත් කතා කළේ නෑ. බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණියා, හොඳට සකසලා වන්දනා කළා, එකත් පසව හිටගත්තා. හිටගත්තු මේ දිව්‍ය පුත්‍රයා, ස්වාමීනි, මමයි ජනවසබ. මිනිස්සු මාව දන්නේ මනුස්ස ලෝකේ ඉන්න කාලේ බිම්බිසාර කියලා. ස්වාමීනි, මං මලේ සෝතාපන්න වෙලා ඉද්දි දැන් මං මේ උත්සාහ කරන්නේ සකරදාගාමී වෙලා පුළුවන් ඉක්මනට මේ සසර දුකෙන් නිදහස් වෙන්න තවත් ටිකක් ඉස්සරහට යන්ට කිව්වා. ආන් තාත්තලා දරුවෝ ගැන එතනවත් කියන්න කැමති නෑ. දරුවෙකුට එහෙමවත් නින්දාවක් වෙන විදිහ කතාවක් කියන්න කැමති නෑ. ඒකයි තාත්තව මරපුවම කල්පයක් අපායේ යන්නේ, ඒකයි අම්මව මරපුවම කල්පයක් අපායේ යන්නේ. මේ දහම් දේශනාව අහන ඔබ සමහරට තාත්තාට නොසලකාය වෙන ඉන්නවා වෙන්ට පුළුවන්, අම්මට නොසලකනවා වෙන්ට පුළුවන්. අදම පටන් ගන්න වැරද්ද නිවැරදි කරගන්න. ඔය ඉන්න ආසනෙන් නැගිටිනකොටම වැරද්ද නිවැරදි කරගන්න. කවුරු මොනවා කිව්වත් ලෝකයාම විරුද්ධ වුණත් ඔබේ අම්මට ඔබේ තාත්තට මැරෙනකන් අතිශය ගෞරවෙන් සලකන්ට. ඔබට තමයි එතකොට පුතා කියන නම ලැබෙන්නේ. එතකොට තමයි මහයෙවුන් කෙලින් යනකොට පොඩියවුන් දවසක කෙලින් යන හැටි බලන්ඉන්ඩ වෙන්නේ. එහෙම නැත්තං මහවුන් ඇදට ගිය දවසට පොඩියවුනුත් ඇදට යනකොට ඕක මහයවුන්ට දරාගන්න බැරි වෙයි. ඔබ අම්මා තාත්තට සලකන්නේ නැත්තං බිරිඳ නිසා හෝ ස්වාමියා නිසා හෝ මොකක් හරි නිසා, පර්චස් ගාන අඩුවෙන් දුන්න නිසා හෝ බැංකු පොතේ සල්ලි අඩුවෙන් දුන්න නිසා හෝ, එහෙම නැත්තං අක්කට අලුත් වාහනේ, නංගිට පරණ වාහනේ නිසා හෝ මොකක් හරි හේතුවකින් ඔබ තාත්තට සලකන්නේ නැත්තං අම්මට සලකන්නේ නැත්තං අද මේවා තෑරලා දාන්න. ඔබ අම්මට සලකන්ට, තාත්තට සලකන්ට. එහෙම නැත්තං එදා බුදුරජාණන් වහන්සේ කියලා දුන්න ගාථා ටික අපි හෙට අනිද්දා අම්මා තාත්තට කියලා දෙනවා. මේ ධර්ම දේශනාව අහපු අම්මලා තාත්තලා ඔය ගාථාව පාඩම් කරලා සෙනග මැද්දෑවේ කියයිද නැද්ද? කියයි. සෙනග මැද්දෑවේ කියයි. එදාට ඔබට විසුමක් වෙන්නේ නෑ. කිව්වත් නැතත් හෘද සාක්ෂිය ඔබට සමාවත් දෙන්නේ නෑ. මරණින් මත්තේ ඔබට සුබ ගමනක් නෑ. ඔබට යහපතක් ලැබෙන්නෙම නෑ. අසත්පුරුෂ ඔබට සත්පුරුෂ භාවක උපදින්ට වෙන්නේ නෑ. අසත්පුරුෂ ඔබට උපදින්න වෙන්නේ අසත්පුරුෂෝ ඉන්න තැනක. දරුණු නපුරු දඬුවම් ඇති සතර අපායක. ඒ නිසා උනානං වැරද්දක් නිවැරදි කරගන්න වහාම, වැරදි වෙලා නැත්තං හිත හිතා සතුටු වෙන්න, හිත හිතා සතුටු වෙන්න. අපේ තාත්තට සෙනග මැද්දෑවේ ගාථා කියන්න බෑ කියලා,
අපේ අම්මට සෙනග මැද්දෑවේ ඔය ගාථාව කියන්න විදිහක් නෑ කියලා කියනවනම් කියන්න තියෙන්නේ. හැරමිටියට වඩා පුතාමට පිහිට වෙනවා, දුවමට පිහිට වෙනවා කියලා විතරයි අපේ තාත්තට කියන්න තියෙන්නේ. හැරමිටි මොනවද මගේ දරුවෝ එකට ඉන්නකොට කියලයි තාත්තලට අම්මලට කියන්න ඉතුරු වෙන්නේ. ඒ නිසා පෙන්වත්නි, හොඳට හිතට ගන්න. අද කාලේ බහුතරයක් අයට තියෙන ප්‍රශ්නේ මේක. අම්මට සලකන්න විදිහක් නැහැ. තාත්තට සලකන්න විදිහක් නැහැ. දුවගේ හිතේ මහා ආසාවක් තියෙනවා. පුතාගේ හිතේ සමහර විට මහා ආසාවක් තියෙනවා. හැබැයි බැඳපු මහත්තයා හෝ බැඳපු බිරිඳ හෝ කැමති නැහැ. ඒ කැමති නැති නිසා මොකද වෙන්නේ? ඒ කැමති නැති නිසා දැන් කරගන්න දෙයක් නැහැ. මතක තියාගන්න, ඔබ ඇතුලේ නිදාගෙන ඉන්න සිංහෙක් ඉන්නවා. හැරවන්නේ සිංහයට කියන්න, ඔහේටයි මටයි අපේ පුතාලා ඕක කරන්න ඉස්සරලා ඔහෙයි මායි දෙන්න දැන් අම්මා තාත්තට සලකමු. මගේ අම්මා තාත්තට විතරක් නෙවෙයි ඔහේගේ අම්මටයි තාත්තටයි දෙන්නට සලකමු. නැත්තම් අපේ උන් අපිට මෙහෙම කරන දවසට අපිට නම් දරා ගන්නවත් බැරි වෙයි. ඒ නිසා අමතක කරලා දාන්න සියල්ල. සමහර විට සමහර දරුවෝ තාත්තට සලකන්නේ නැහැ. මොකටද? මගේ නෝනට, මගේ යාළුවෙ ඉස්සරහා ලැජ්ජ කළා. මගේ මහත්තයාට, මගේ යාළුවෙ ඉස්සරහා ලැජ්ජ කළා. ඒ නිසා මං ආයේ මූණවත් බලන්නේ නැහැ. මගේ බබාට ගැහුවා. මගේ බබාට බැන්නා. ඒ නිසා මං ආයේ පැත්ත පලාත යන්නේ නැහැ. ඔන්න ඔබට වැරදිච්ච තැන. බුදුරජාණන් වහන්සේ අර බ්‍රාහ්මණයට කියලා දුන්න දරුවෝ මෙල්ල කරන ගාතාවක්. ලස්සන ගාතාවක්. ලස්සන කාරණයක්. ඒ ලස්සන ගාතාව, ඒ ලස්සන කාරණේ මොකද වෙන්නේ? ප්‍රසිද්ධියේ කිව්වා විතරයි දරුවෝ ටික නිවැරදි වුණා. ලැජ්ජාවට හරි නිවැරදි වුණා. එහෙම කරන්න ඕනේද නැද්ද? එහෙම කරන්න ඕනේ. සියුම්ව අවවාද කරන්නත් වෙන අවස්ථා තියෙනවා. ගොරෝසුවට රළු පරළු විදිහට අවවාද කරන්න වෙන අවස්ථා තියෙනවා. එහෙම නේද? එහෙමයි. ඒ නිසා හොඳට තේරුම් ගන්න. අපි හොඳට තේරුම් ගන්න වෙනවා. අම්මා කියන්නේ කවුද? තාත්තා කියන්නේ කවුද කියලා තේරුම් අරගෙන අපි ඒ අයට සලකන්න වෙනවා. ඒ අයට සලකන්න වෙනවා. කොහොමද? මේ කරේ තියාගෙන අම්මව, මේ කරේ තියාගෙන තාත්තව අවුරුදු 100ක් කරෙන් බස්සන් නැතුව සලකුවත් ණය ගෙවලා ඉවර කරන්න බෑ කියලායි බුද්ධ දේශනාවේ තියෙන්නේ. එහෙව් එකේ කොහොමත් ඔබට ගෙවලා ඉවර කරන්න බෑ ඒ තාලෙට සලකලා. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පුතෙකුට දුවෙකුට ණය ගෙවන්න ක්‍රමයක්. ඒ සෑනින් ගෙවලා ඉවර කරන ක්‍රමයක්. ඒ කොහොමද? යම්කිසි අම්මා කෙනෙකුට, යම්කිසි තාත්තා කෙනෙකුට පුතෙක් බුදුරජාණන් වහන්සේ ගැන කියලා දීලා පහදවනවා නම්, ධර්මයේ ගැන කියලා දීලා පහදවනවා නම්, සංඝයා ගැන කියලා දීලා පහදවනවා නම්, තිසරණේ පිහිටවලා සීලයක සමාදන් කරවනවා නම්, අම්මවයි තාත්තවයි සෝතාපට්ටි අංග හතරේ සමාදන් කරවනවා නම්, යම් මොහතක එහෙම සමාදන් කරනවද, ආන් ඒ මොහොතෙම ඒ දරුවගේ ණය සියල්ල ඉවර වෙනවා කියනවා. ඒ සමාදන් කරන සැනින් දරුවගේ ණය ඉවර වෙනවා කියනවා. ඇයි ඒ?
අම්මයි තාත්තයි ඒ සෝතාපට්ටි අංග හතර සමාදන් වෙලා මැරෙනකම් පුරුදු කළොත් අම්මයි තාත්තයි මැරෙන්න ඉස්සෙල්ලා සෝතාපන්න වෙනවා. සෝතාපන්න වුණොත් අම්මයි තාත්තයි මොකද වෙන්නේ? සෝතාපන්න වුණොත් අම්මයි තාත්තයි සෝතාපන්න වෙනකම් අපායේ උපතක් පිණිස රැස් කළ යම්තාක් කර්ම තියෙනවද, ඒ සියලු කර්ම අහෝසි කර්ම වෙලා අපායේ තිරිසන් ලෝකේ, පෙරේත ලෝකේ, අසුර ලෝකේ නොයා බේරෙනවා. මැරුණට පස්සේ යම් දවසක අම්මයි තාත්තයි උපදින්නේ එක්ක මනුස්ස ලෝකේ, එක්ක දිව්‍ය ලෝකේ, එක්ක බ්‍රහ්ම ලෝකේ. උපරිම වුණොත් හත් වතාවයි, අටවෙනි වතාවක් ඔබේ අම්මා තාත්තා උපදින්නේ නෑ, හත්වෙනි වතාවේ පිරිනිවන් පානවා. එහෙනම් දරුවගෙන ඒ සැනින්ගේ වෙන්නේ පිරිනිවන් පාන හැටි කියලා දුන්න නිසා. වර්තමාන කාලේ බහුතරයක් අම්මලාට බුද්ධං සරණං ගච්ඡාමි ආයේ කියලා දෙන්න වෙලා, හරියටම ධර්මයේ සරණ යන හැටි කියලා දෙන්න වෙලා, හරියටම සංඝයාව සරණ යන හැටි කියලා දෙන්න වෙලා, බහුතරයක් අම්මලා තාත්තලා මිත්‍යා දෘෂ්ටි සරණ ගිහිල්ලා නේද, ඉරහඳට හැමදේම බාර දීලා, සෙනසුරුට, පෘථුවිට, බුදට, නෙප්චූන්ට තමන්ගේ සියල්ල බාර දීලා මිත්‍යා දෘෂ්ටි සරණ ගිහිල්ලා නේද, මිත්‍යා දෘෂ්ටි සරණ ගිහිල්ලා කර්ම කර්ම පලා තෑරලා අපල පලාපල පිළි අරගෙන කර්ම කර්මඵල විශ්වාස කරන කාතෑරලා අපල පලාපල පිළි අරගෙන අම්මලා උපතින් බෞද්ධ වෙලා අතරමගදී අබෞද්ධ වෙලා උපතින් සාදු කිව්වා. ඉපදෙනකොටම නැතත් ඉපදිලා තේරෙනකොට බහ තේරෙනකොට සාදු කියපු දරුවෝ ලොකු මහත් වෙලා මොකද කළේ? ඒ බුදුරජාණන් වහන්සේට පිටු පෑවා. උන්වහන්සේගේ ධර්මයට පිටු පෑවා. ශ්‍රාවක සංඝයාට පිටු පෑවා. පිටු පාලා මොකද උනේ? නොපෙනෙන දෙවිවරු සරණ ගියා. ඉරහඳ ගල් තාරකා සරණ ගියා. තමන්ගේ ජීවිතය මුද්දක දාපු මැණික් ගල් නමයකට රකින්න පුළුවන් කියලා හේතුවා. තමන්ගේ ජීවිතය තඹකොළ කෑල්ලකට රකින්න පුළුවන් කියලා හේතුවා. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං කියපු අය වෙන වෙන සරණක් හොයාගෙන ගියා. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං කිය කිය හිටපු අය වෙන වෙන දේවල් හොය හොය ගියා. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං කියපු අය වෙන වෙන තැන්වල දාන බෙදන්ට ගියා. සංඝයාට දාන බෙදන්නේ නැතුව වෙන වෙන පුද පූජා තිබ්බා. වැරදුනාද නැද්ද? වැරදුනා. ඒ නිසා වර්තමානයේ දරුවෝ ගොඩකට ණයනම් ඉවර කරගන්න පුළුවන්. ඇයි? බහුතරයක් දෙමව්පියෝ මිත්‍යා දෘෂ්ටික නිසා සම්මා දිට්ඨියේ පිහිටවලා තිසරණයේ සරණ යවලා සීලයක සමාදන් කරවලා දරුවෝ ගොඩකට ණය ගෙවා ගන්න නම් පුළුවන්. තියෙන ප්‍රශ්නේ දරුවෝ ණය ගෙවා ගන්න හැටි දන්නවද දන්නේ නෑ. ණය ගෙවලා දෙන්න දෙමව්පියෝ එකඟ වෙයිද දන්නේ නෑ. ඇයි? හනමිටිය කරේනේ, ඕක බිම දාන්න ආසා නෑනේ. ඒ නිසා පින්වත්නි, අම්මා තාත්තා කියන්නේ මහා ගෞරවණීය චරිත දෙකක්, සලකලා ඉවර කරන්න බැරි චරිත දෙකක්. ඒ නිසා අම්මට හොඳට සලකන්ට, තාත්තට හොඳට සලකන්ට, අතිශය ගෞරවෙන් ඇසුරු කරන්ට.
අම්මා තාත්තට කන්න බොන්න දීලා ඉවර කරන්න බෑ. කන්න බොන්න දීලා වැඩක් නෑ. ඇඳුම් පැළඳුම් අරන් දුන්නා කියලා වැඩක් නෑ නේද? දැවැන්ත හෝටල් වලට ගිහිල්ලා එකකන් කන්න දුන්නා කියලා අම්මලා තාත්තලාගේ දුක ඉවර වෙන්නේ නෑ. තියෙන ඇඳුම් රත්තරන් වලින් මහලා දුන්නා කිව්වත් අම්මා තාත්තලාගේ දුක ඉවර වෙන්නේ නෑ නේද? මාලිගා පිට මාලිගා හදලා දුන්නත් අම්මලා තාත්තලාගේ සසර දුක නිදහස් වෙන්නේ නෑ. එහෙමනම් අම්මා තාත්තට ආදරේ ඇති දරුවෝ මොකද්ද කරන්න ඕනේ? අඬලා වැඳලා බැගෑපත් වෙලා ඉල්ලලා කියන්න ඕනේ මොකද්ද? අනේ අම්මේ, අනේ තාත්තේ, මං මහ ණයකාරයෙක් නොවේ, මගේ ණය ගෙවන්න මහානුකම්පාවෙන් මට උදව් කරන්න එපෑ. අම්මා බුදුරජාණන් වහන්සේව සරණ යනවා නේද? තාත්තා ධර්මයේ සරණ යනවා නේද? ශ්‍රාවක සංඝයා සරණ යනවා නේද කියලා කියලා දෙන්න ඕනේ. එක පුතෙක් ලස්සන වැඩක් කළා. තාත්තා ඔන්න පනා දිනවා මැරෙන්න. දැන් ඉතින් දොස්තර මහතුරුත් කියලා තාත්තට වැඩි කල් දවසක් ඉන්න බෑ, තව ටික දුහයි කියලා. ඉතින් තියෙන දෙයක් කන්න දීලා සතුටෙන් ඉඳන්න කිව්වා. ඉතින් ඕන් දරුවෝ දැන් වට වෙලා ඉන්නවා. දැන් තාත්ත හයියෙන් හුස්ම ගන්නවා. කතා කරගන්නත් බෑ. මොකද වෙන්නේ? ඔන්න එක එක පුතාලා එක එක දුවලා ඉතින් එක එක ඒවා කරන සමහරු මොකද වෙන්නේ? බාර වෙනවා. සමහරු මොකද කරන්නේ? බුදු පිළිම මූණට ඔබනවා. සමහරු ඕම් පිරිත් කියනවා. දැන් අර අවසාන මොහොතේ දියති භාවෙච්ච වෙලාවේ ලින්ක් අපනවා නේද? කොහොමාරි එක පුතෙක් හිටියා යමක් කමක් තේරෙන. මොකද කළේ? ඇම්බියුලන්ස් එක දාගෙන ඉස්පිරිතාලේකම් ගියාද? නෑ. පුතා තාත්තගේ ඇඳේ පුතා ළඟ තාත්තා ළඟින්ම නිදාගත්තා. නිදාගෙන මොකද කළේ? තාත්තගේ කන ළඟට කරලා කිව්වා, තාත්තේ බුදුරජාණන් වහන්සේ අරහං වනසේක. මේ මේ ගුණයෙන් අරහං වෙනවා. මේ මේ ගුණයෙන් සම්මා සම්බුද්ධ වෙනවා. තාත්තේ බුදුරජාණන් වහන්සේව සරණ යනවා කියන්ට කිව්වා. තාත්තට ඇහුනට කියන්න කට ඇරින්ට බෑ. ඒ පාර පුතා කියනවා, තාත්තේ බුදුරජාණන් වහන්සේව හදවතින්ම සරණ යනවා කියලා. එකම ශාස්ත්‍රෝ කරගෙන සරණ යනවා කියලා. තාත්තේ ඔළුව හොල්ලන්ට කිව්වා. තාත්තා ඔළුව හෙල්ලුවා. එහෙනම් තාත්තේ ඊළඟට මට කියන්න, බුදුරජාණන් වහන්සේගේ ධර්මය හදවතින්ම එකම දහම කරගෙන සරණ යනවා කියලා ඔළුව හොල්ලන්න කිව්වා. ඔළුව හෙල්ලුවා. තාත්තේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා උතුම්ම පිරිස කරගෙන සරණ යනවා කියලා, ජීවිතේ තියෙන තුරාම සරණ යනවා කියලා ඔළුව හොල්ලන්න කිව්වා. ඇහුන නිසා ඔළුව හෙල්ලුවා. අදින් පස්සේ තාත්තේ සත්තු මරන්නේ ජීවිතේ උදෙසාවත් කියලා ඔළුව හොල්ලන්න කිව්වා. හොරකම් කරන්නේ, වැරදි කාම සේවනේ නෑ, බොරු කියන්නේ නෑ, මත්පැන් මත්ද්‍රව්‍ය පානය කරන්නේ කියලා ඔළුව හොල්ලන්න කිව්වා. ඔළුව හෙල්ලුවා. තිසරණයයි සීලෙයි සමාදන් කෙරෙව්වා. සෝතාපට්ටි අංග හතරේ සමාදන් කෙරෙව්වා. චත්ත මානවකලට කියලා දුන්න සරණ කියලා දුන්නා. පැය දෙකයි තුනයි තාත්තා හිටියේ. එතකම් පුතා ළඟට වෙලා බුදුගුණ කිව්වා. තාත්තා මැරිලා ගියා. චත්ත මානවකලත් බුදුගුණ කිය කිය දෙව්ලොව ගියා නම් මැරිලා. ඒ පුතාගේ තාත්තා හොඳ ලෝකෙකට යන්න නැතුව ඇද්ද? හොඳ ලෝකෙකට යන්න ඇති. නොගියත් පුතාගේ උත්සාහය අති සාර්ථකද නැද්ද? උත්සාහය අති සාර්ථකයි, අති ශ්‍රේෂ්ඨයිනේ. අවසම් මොහොතේ හරි.
ඒ නිසා කරනවා නම් කරන්න තියෙන උපරිම සැලකිල්ල තිසරණේ සරණ ගයන්න කියලා සීලයක සමාදන් කරවන එක වෙන මොකුත් එපා කියන්න තෙරුවන් සරණ යන්න කියන්න සිල් රකින්න කියන්න 16 වගේ අපි කණ්ඩ බොණ්ඩ දෙන්නම් කියන්න 16න්ට වගේ නෙවෙයි 16 වගේ අපි ඔබට කණ්ඩ බොණ්ඩ දෙන්නම් කියන්න අම්මයි තාත්තයි තෙරුවන් සරණේ පිහිටලා සිල් රැකගෙන ඔහි ඉන්න කියන්න කැමති කාලයක් කැමති විදිහකට අපට ණය ගෙවන්න උදව් කරන්න කියන්න ඔබ සියලු දෙනාටම අම්මා තාත්තගේ ණය ගෙවලා ගෞතම බුද්ධ ශාසනයේම අමා මහ නිවනින් සැනසෙන්න වාසනාව ලැබේවා සාදු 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 පින්වත්නි සම්බුදු සුවඳ වස්සාන ධර්ම දේශනා මාලාවේ අද දවසෙත් වස්සාන ධර්ම දේශනාවක් පැවැත්ුණේ තිරප්පනේ මහානාම මහාවිද්‍යාලීය ඒ භූමියේ ඉඳලා අද දවසේ සම්බුදු සුවඳ වස්සාන ධර්ම දේශනාවෙන් ඒ මහත්ඵල මහානිසංස පින රැස් කරගන්නේ ධර්ම දානමය දායකත්වයේ සිද්ධ කරන්නේ අනුරාධපුර 3 පියවරේ අංක 2554 නිවසේ පදිංචි WM බණ්ඩාරනායක පින්වත් මහතාත් රේණුකා අමරසිංහ පින්වත් මහත්මියත් පවුලේ දූ දරුවන් හිතවත් සෑම සියලු දෙනාත් එකතු වෙලා රැස් කරගන්නට යෙදුන සියලුම පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු පින් කැමති සියලු දෙවියන්ට බ්‍රහ්ම රාජවරුන්ට නාග රාජවරුන්ට ඒ වගේම පවුලේ සියලු දෙනාටම උපකාර කරන ඉෂ්ට දෙවිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා සැපවත් වේවා සුවපත් වේවා සියලු දෙවියෝ වහ වහා සසර දුකෙන් අත මිදේවා සාදු සාදු සාදු